සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නාලා හැමෝටම. ඉතින් ගොඩක් බිසි වුණ සති දෙක තුනකට පස්සේ තමයි අද මේ වීඩියෝ එක දාන්නේ. සර්ප්‍රයිස් ඕඩර් එකක වීඩියෝ එකක් තමයි දාන්න යන්නේ. ඉතින් ඒකට මම ලෑස්ති වුණේ කොහොමද කියලා මට හිතුණා ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනේ කියලා. ඉතින් ඔයාලට පේනවනේ මම චොකෝ ෂොප් එකකට තමයි ඇවිල්ලා ඉන්නේ. මේකේ නම කැන්ඩිලෑන්ඩ්. නිගම්බ රෝඩ් එකේ තමයි තියෙන්නේ. මාබෝල කියන ප්‍රදේශයේ. ඉතින් මෙතනට ආවා මට චොක්ලට් පැක් එකක් හදන්න ඕන නිසා ඒකට අවශ්‍ය කරන චොක්ලට් ගන්න. ඉතින් මෙතන ප්‍රයිස් ගැන කියනවා නම් ගොඩක්ම රීසනබල්. හස්බන්ඩ් කියපු විදියට එයා එහෙන් ගත්ත ප්‍රයිස් වලට වඩා මෙහි පොඩි ප්‍රමාණයක් තමයි ගාණ වැඩි වෙලා තිබුණේ. ඉතින් අපි ඉක්මනට මෙතනින් අවශ්‍ය කරන චොක්ලට්ස් ටික ගත්තා. ඒ වගේම තව දෙයක් කියන්නනේ මෙතන සර්විස් එක හරිම හොඳයි. මල්ලි කෙනෙක් ඉන්නවා. ඉතින් එයා ගොඩක් උදව් කරනවා. ඒ වගේම ක්වොලිටිස් කීපයක චොක්ලට්ස් මෙතන තිබුණා. අපිට ඕන බ්‍රෑන්ඩඩ්ම චොක්ලට් එකක් අවශ්‍යයි නම් එහෙම ගන්න පුළුවන්. ගාන පොඩ්ඩක් අඩුවට හොයන කෙනෙක්ට නම් ක්වොලිටි එකෙන් පොඩ්ඩක් අඩු චොක්ලට්ස් අඩු කියන්නේ හදන රට ඒ කියන්නේ රට අනුව ඔයාලා දන්නවනේ ක්වොලිටි එක සාමාන්‍යයෙන් වෙනස් වෙනවා කියලා. ඉතින් ඒ වගේ ක්වොලිටිස් කීපයක චොක්ලට්ස් තිබුණා. මට ගන්න අවශ්‍ය වුණේ ඔරිජිනල්ම එක. මොකද ඇමරිකාවේ ඉන්න තාත්තා කෙනෙක් තමයි යාගේ පුතාට මේ සර්ප්‍රයිස් එක දෙන්නේ. ඉතින් පොඩි බබෙක්ට දෙන දෙයක් නිසා සහ කොහොමත් මම ඕඩර් එකකට ඕනම දෙයක් කේක් එකක් හදුවා වුණත් උපරිම ක්වොලිටි එකට තමයි කරන්න බලන්නේ. ඉතින් ලාභයට වඩා ක්වොලිටි එක බලපුවාම අපේ බිස්නස් එකක වුණත් පැවැත්ම වැඩි. ඉතින් ඒක ඔයගොල්ලන් දන්නවනේ. ඉතින් අපි මෙතනින් අවශ්‍ය කරන චොක්ලට්ස් ටික ගත්තා. ඊළඟට අපි ගියේ කූල් ප්ලැනට් එකට බබාට ටොයිස් ගන්න. ටොයිස් එක චොක්ලට්ස් තමයි ඕඩර් කරලා තිබුණේ. ඊට අමතරව මගේ ඕඩර් එකේ බැලුන් එකක් දෙනවා. එයාගේ ඒජ් එක තියෙන. මම ඒක පෙන්නන්නම් ඔයගලන්ට ඉස්සරහදී. ඉතින් මෙතනට ආවා ටොයිස් ගන්න ආවට ඉතින් චුට්ටක් දන්නේ නැද්ද ආවහම ඉතින් අපි ආස කරන දේවල් දැක්කම එතන පොඩ්ඩක් නවතිනවනේ. ඉතින් ජුවලරිස් තියෙන තැන පොඩ්ඩක් නවතුණා. ඊළඟට අපි ගියා ටොයිස් තෝරන්න. ඉතින් ගොඩාක් තැන්වල ඇවිදලා ඒ කියන්නේ අවුරුදු 9ක බබෙක්ට තමයි මේ සර්ප්‍රයිස් එක කරන්නේ. ඉතින් එයාගේ ඒජ් එකට ගැලපෙන ටොයිස් හොයාගන්න ඕමනා වුණා. ඉතින් ගොඩක් තැන්වල ඇවිදලා බැලුවට පස්සේ ගොඩාක් තැන්වල ගාණ වැඩි. හැබැයි ඒ වයසේ බබෙක්ට ප්‍රයෝජනවත් වෙන විදිහේ ටොයිස් තිබුණේ නැහැ. ඉතින් ඊට පස්සේ අන්තිමට තමයි අපි කූල් ප්ලැනට් එකට එන්න තීරණය කරේ. හස්බන්ඩ් තමයි ඉතින් අද වීඩියෝ එක කරේ. ඔයාලට පේනවනේ පිටිපස්සෙන් එක දේවල් කිය වීඩියෝ කර එනවා ෆෝන් එකත් අල්ලගෙන. ඉතින් මෙතනින් අපිට වමනා කරන විදියට ටොයිස් ටිකක් ගන්න පුළුවන් වුණා. මම ගොඩාක්ම බැලුවේ බබාගේ ඒජ් එකට ගැලපෙන සහ යාගේ මොළේ වර්ධනයට උදව් වෙන. එතකොට යාගේ මතක ශක්තිය, යාගේ සිතීමේ ශක්තිය වැඩි වෙන ඒ විදිහේ ටොයිස්. ඉතින් අපි දෙනවා කියලා නිකන් දෙයක් දෙනවට වඩා ඒ වගේ ටොයි එකක් දෙන එක තමයි හොඳ කියලා මට හිතුණා. ඉතින් පුතෙක් ආස කරන විදිහේ දෙයක් වෙන්නත් ඕනේ. ඒ වගේම වැලියබල් දෙයක් වෙන්නත් ඕනේනේ අපි දෙන දේ. ඒ නිසා තමයි පොඩක් ඇවිදලා හොයලා බැලුවේ. ඉතින් හස්බන්ඩ් ගිහිල්ලා ඔන්න ඔය වගේ තැන්වල කාර්ස් තියෙන තැන්වල එහෙම පොඩ්ඩක් නවතිනවා යා වැඩිපුර වෙලාවක්. හැබැයි ඉතින් මෙන්න මේ ටොයිස් වෙනවා මට මතක විදියට 7000 ගාණක් වගේ. ඉතින් ඊට වඩා ඒ ප්‍රයිස් එකටම ඊට වඩා ගොඩාක් වටින ටොයිස් ටිකක් එතනින්ම අපිට හොයාගන්න පුළුවන් වුණා. ඉතින් මේ වගේ දෙයක් ආසයි තමයි බබාලා. හැබැයි අපි වියදම් කරන ගාණට ඒ දේ වටින්න ඕනේනේ. ඉතින් මම
හිතන්නේ එහෙම. ඉතින් මම දන්නේ නැහැ එක එක්කෙනාගේ අදහස්. මොකද හස්බන්ඩ් කිව්වා මේ වගේ දේවල් එකතු කරන්න පුළුවන්, ඕන තරම් කාලයක් තියාගන්න පුළුවන් එහෙම කියලා. ඉතින් පුළුවන් තමයි. හැබැයි මං ඊට වඩා වෙනස් විදියට හිතන නිසා මම ඒ වගේ දෙයකට ගියේ නෑ. ඉතින් මම මෙතන පසල් ගේම්ස් වගේක් තිබුණා. මම ඒ ටික බැලුවා. බලාගෙන ඉස්සරහට ගියා. ඊට වඩා හොඳ එකක් තිබුණොත් ගන්නවා කියලා. ඇත්තටම මේ වගේ ගාන නම් කලින්ට සාපේක්ෂව ගොඩක් වැඩි. හැබැයි අනික් ටොයිස් එක්ක බලනකොට වටිනවා. ඉතින් මෙන්න මේක 18,000 ගාණක් තිබුණේ. මම ප්‍රයිස් එක පෙන්නුවේ ඒක හරියට මේ ફોකස් වෙලා නැහැ ප්‍රයිස් එකට. ඉතින් ඒ 3D පසල් එතන තිබුණේ. ඒවා 18,000 ගාණක් වුණා ඒ සයිස් එක. පස්සේ ඉතින් අපිට ඕඩර් එක දුන්න අයියට වීඩියෝ කෝල් එකක් අරගෙන අපි සිලෙක්ට් කරපු ඒවා පෙන්නලා එයාගෙන් ඇහුවා ඕකේද කියලා. ඉතින් අපි එහෙම ඕකේ කරගෙන තමයි අවශ්‍ය කරන බඩු ටික ගත්තේ. හරි, එහෙනම් වැඩි කතා කරන්නේ නැතුව අපි බඩු ටික අරගෙන ඉස්සරහට යමු. මෙන්න මේ යෝයෝ එක දැක්කම නම් මට පොඩි කාලේ යෝයෝ එකක් තිබුණා. හරියද? එකක් නෙමෙයි දෙක තුනක් තිබිලා තියෙනවා. ඉතින් ඒක දැක්කම මට ආසෙ හිතුණා. මෙන්න මේකෙත් තියෙන ගේම් එකක්. අපි ඒක නම් බැලුවේ නෑ අරලා. ඉතින් යෝයෝ එකේ කතාව. ඉතින් යෝයෝ එක උනේ පොඩි ගාණක්. 250ක් හරි ඔන්න වගේ පොඩිම ගාණක් උනේ. ඒක දැක්කම මට එතනින් යන්න හිතුණා. මට ආසෙ. ඊට පස්සේ ඒක ගත්තා. පුතේ ආස වෙයිනේ ඒකට කියලා. ඉතින් soft toys තියෙන තැන ඉතින් දන්නවනේ. අපි ගියාම කොහොමද චුට්ටක් නවතින තැනක් නේ. ඉතින් මම පොඩ්ඩක් මෙතන නැවතුණා. ටොයිස් ටික අරගෙන ඉවර වෙලා අපි පල්ලෙහාට ආවා. මෙතන තියෙන්නේ ගෙදරට අවශ්‍ය කරන බටු, එතකොට වෝටර් බොටල්ස් තියෙනවා, මග්ස් තියෙනවා. මෙතනට ආවේ මග්ස් බලන්න. ලස්සන මග්ස් තියෙනවා එක එක ඩිසයින්ස් වල, කලර්ස් වල. ගිෆ්ට් දෙන්න ගොඩාක් ෂෝක් ඒවා මං හරි ආසයි. ඉතින් මට හිතුණා මග් එකක් දෙන්න ඕනේ කියලා. ඉතින් මේ පැකේජ් එකට මග් එකකුත් එකතු කරොත් හොඳයි කියලා හිතන. සාමාන්‍යයෙන් ඉතින් අපි දෙනවා තමයි. හැබැයි මෙතන තියෙනවා ගොඩාක් වෙනස් ඒවා. ඉතින් මේසා බලන්න හිතුණා. ඔන්න ඉතින් ඒව බලන්න අපේ ලාවේ ප්‍රොමෝෂන් කරන අක්කා කෙනෙක් ඇවිල්ලා කතා කරා. ඉතින් එකපාරට එහෙම යන්නත් බෑනේ කතා කරනකොට. ඒ නිසා චුට්ටක් කතා කරා. දැන් ඉතින් මෙතන කලර්ස් තෝරනවා. ලස්සන කලර්ස් තියෙනවා. හැබැයි ගර්ලි ලුක් එකක් නැති මග් එකක් හොයාගන්නත් ඕන වුණා. ටිකක් ඇඩ්වාන්ස් එකක් ගමු කියලා තමයි හිතුවේ. ඊට පස්සේ කොහමහරි මග් එකත් අරගෙන අපි ආවා බිල් කරන්න. මම ගෙදර ගිහින් ඔයාලට පෙන්නන්නම් ගත්ත දේවල් මොනවාද කියලා. මෙන්න මේ ඩාර්ට් බෝඩ් එක ගත්තා. ඒක ඒ ඕඩර් එක දුන්න අයියා තමයි ගන්න කියලා කිව්වේ. මෙන්න මේ කා එක පොඩි කොටස් වෙනකම ගලවලා හදන්න පුළුවන් පසල් එකක්. ඒක හරිම ෂෝක්. මේ තියෙන අර මම උගලන්ට කලින් කියපු බැලුන් එක. ඒ වගේම මේ තියෙන්නේ මග් එක. අර බැලුන් එක මම කොහොමත් ඕඩර් එකක් කරොත් දෙනවා. පොඩි බබෙක් නම්. මේ තියෙන ගත්ත මග් එක මං හිතනවා හොඳයි කියලා. මොකද පුතෙක් නේ යා. ඒ නිසා ටිකක් කල් එයාට පාවිච්චි කරන්න පුළුවන්. එයාගේ ස්ටඩිස් කරන වෙලාවට ටී එකක් එහෙම වහලා තියන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේකත් ගත්තා. මේ තියෙන්නේ අර මම කියපු යෝයෝ එක. ඒක ඉතින් චූටිවත් නිකන් හිතුණා ඉතින් ගන්න ඕනේ කියලා. ඉතින් ගත්තා. ආයෙ රැපින් කරන්න රැපින් පේපර්ස් ගත්තා. මම
මම කිව්වනේ ගොඩාක් බිසි වෙන දවස් කියලා. ඉතින් මේ ඕඩර් එක තිබුණේ මාර්තු 5 වෙනිදා. එදාම අපේ නංගිගේ බර්ත්ඩේ එක. ඉතින් පහුවෙන්ද පාන්දරම හිතුවේ එයාගේ කේක් එක කපන්න යන්න. මොකද එයා ගෙදර නෑ. එයා වැඩවලට යනවා. බිසි. එයා යන්න කලින් අපි යන්නනේ. ඒ වගේම පස්වෙනිදා ගොඩාක් බිසි දවසක්. ඉතින් ඒ නිසා තාත්තා කේක් එකක් කපන්න ලෑස්ති කරලා තිබුණා. ඉතින් ඒක අපි පාන්දර දාගත්ත නංගි යන්නත් කලින්. ඉරිදා දවසක් නිසා අපි චර්ච් යන්නත් ඕනේ. ඒ ඔක්කොමත් එක්ක ඉතින් මේ තියෙන්නේ මම නංගිට දෙන්න ලෑස්ති කරපු තෑගි. මේවා නම් ඉතින් හැම එකක්ම මගේ අතින්ම නිර්මාණය වුණ දේවල්. ඔයාලා දන්නවනේ මම ගෙතුම් වැඩ කරනවා කියලා. ඉතින් මේ තියෙන්නේ මම අලුතෙන් කරපු බෑග් එකක්. නංගි එකට ගොඩාක් ආසාවෙන් හිටියේ. ඒ නිසා මට හිතුණා මේක දෙන්නම් කියලා. ඒ වගේම ඉයරින්ග්ස් ටිකක් දාලා ඒක ලෑස්ති කරා. ඔන්න පාන්දර 4ට නැගිටලා ගිහින් නංගිව සර්ප්‍රයිස් කරලා චර්ච් ගිහින් ඇවිල්ලා දැන් මේ ලෑස්ති වෙන්නේ සර්ප්‍රයිස් ඕඩර් එක දෙන්න යන්න. ඉතින් ඔක්කොම දේවල් රැපින් කරලා මේ විදිහට තමයි තියන්නේ. පොඩි බොක්ස් ටික මම මේ බෑග් එකට දැම්මා. මේ පාර ඇත්තටම බෑග්ස් හොයාගන්න බැරි වුණා. මට කොහෙවත් බෑග්ස් ගන්න නැහැ. ඉතින් ඒ නිසා මගේ කලින් ස්ටොක් තිබුණ බෑග් එකක් ගත්තා. පුතෙක්ටත් ගැලපෙන විදිහ එකක් වෙන්න ඕනේ නිසා. අනිත් ඒවා මේ විදිහට තමයි දුනියා චොක්ලට් වලට ගොඩාක් ආස කෙනෙක්. ඉතින් මේක රැපින් කරන්න හස්බන්ඩ් තමයි අයිඩියා එක දුන්නේ. ඒක ලස්සනටම ආවා. මේ තියෙන කැන්ඩිලෑන්ඩ් එකේ කාඩ් එක. ඔයාලට ඩීටේල්ස් ඕන නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඩාට් බෝඩ් එකයි කා එකයි මෙන්න මේ විදිහට තමයි මම රැපින් කරේ. මං හිතනවා හොඳයි කියලා. මෙන්න මේ බැලුන් එක අනේ හුලං යනවා. නම්බර් 9 එකේ හුලං යනවා. ඒ වගේම අර නිකන් අර යටින් දාන්න තියෙන බැලුන්ස් ටිකෙත් ඒවා නිකන් කැඩිලා ඩැමේජ්. ගොඩක් ඩැමේජ්. ඉතින් දැන් යන ගමන් ඒක මාරු කරගෙන යන්න ඕනේ. නිසාට කුඹල පෙන්නන්න බෑ. ඉතින් ඔන්න තිලක් මැකින් තමයි මම මේ බැලන්ස් ගත්තේ. ඉතින් එතනට ඇවිල්ලා චෙක් කරලා බැලුවා. අපි ටිකක් දුර අරන් යන්න ඕනේ මිගමුවටත් එහා. ඉතින් ඒ නිසා චෙක් කරලා බලලා අපි එකක් ඕකටත් මාරු කරගෙන මෙතනදිම පුම්බ ගත්තා. පුම්බගෙන ඔක්කොම ගැට ගැහුවේ නෑ. මොකද අපි ත්‍රිවිල් එකේ යන්නේ. අරගෙන යන්න අමාරුයිනේ. ඒ නිසා පුම්බගෙන විතරක් ගියා. එතකොට ත්‍රිවිල් එක ඇතුලේ තනින් තන හරි ගැට ගහගෙන යන්න පුළුවන්නේ. ගොඩක් දුර යන්න ඕන නිසා අපි හිතුවා එතනට ගිහිල්ලා ලස්සනට හදා ගන්න කියලා. ඉතින් මේ බැලුන් ටික පුම්බන අතරේ මම ඔයගලන්ට කියන්නම් පොඩි දෙයක් මේ වීඩියෝ එක ගැන. ඉතින් දැන් මේ පුතාව සර්ප්‍රයිස් කරන්න ගිහලා අන්තිමට මම තමයි සර්ප්‍රයිස් වුනේ. ඒක ඉතින් දුක හිතෙන කතාවක්. සර්ප්‍රයිස් කරන තැන වීඩියෝ කරේ හස්බන්ඩ් විතරයි. ඉතින් මේ කොහොම හරි වීඩියෝ එක මියුට් වෙලා තිබිලා තියෙන්නේ. සර්ප්‍රයිස් එක කරන වෙලාවේ ඇත්තටම පොඩි එකේ නම් මාරු විදියට සර්ප්‍රයිස් වුණා. මේ ඉතින් එයාගේ එක කපන්න ලෑස්ති කළා ඔක්කොම තිබුණා. එතන තමයි සර්ප්‍රයිස් කරේ. කොහොම හරි එයා හොඳටම සර්ප්‍රයිස් වුණා. එයා හිතන්නේ අපිව කලින් දැකලත් නෑනේ. ඉතින් එයා හිතන්නේ නැතුව ඇති එකපාරට මෙහෙම මේ දෙයක් වෙයි කියලා. ඉතින් එයාගේ තාත්තගෙන් තමයි මේ දේවල් ෂෙයා කරන්නේ. මම ඉස්සෙල්ලම දුන්නේ. එයා ගොඩාක් සර්ප්‍රයිස් වුණා. දුක හිතෙන දේ ඉතින් වීඩියෝ වෙලා නෑ ඒ කිසිම දෙයක්. එහෙම තමයි ඉතින් ඒ වගේ දේවල් වෙනවානේ. කොහොම හරි ඉතින් ඔන්න වීඩියෝ වෙලා තියෙන ටික ඔයාලට පෙන්වන්න පුළුවන් ටික මම හිතුවා දාන්න. මම මේ වීඩියෝ එක කරන්නේ නෑ කියලා හිතාගෙන ඉඳලා ආයෙ හිතෙන නෑ මම කරපු ටික විතරක් හරි ඔයාලා එක ෂෙයා කරගන්නවා කියලා. ඉතින් මේ තියෙන්නේ මේ විදිහට තමයි එන්නේ. මේකේ යටට අර ලොකු බැලන්ස් ටික එනවා. හරි ලස්සනයි.
අපි 8:00 වගේ වෙනකොට කොහොම හරි ඒ බබාගේ ගෙදරට ආවා. කොහොම හරි අපි කියපු වෙලාවටම වගේ ගියා. ඉතින් ඔන්න ඔය විදියට තමයි එදා දවස ගියුනේ. එදා දවස් කිව්වට දැන් මේ වීඩියෝ එකේ දවස් 3ක විතර දේවල් තියෙනවා. ඉතින් ගොඩාක් බිසි වුණ දවස්වල පොඩි වැඩ ටිකක් විතරයි මේ වීඩියෝ එකේ තියෙන්නේ. ඉතින් ගොඩාක් වීඩියෝස් තියෙනවා ඔයාලට අරගෙන එන්න වගාවේ වීඩියෝස් ඒ වගේම තව ලස්සන වීඩියෝස්. ඉතින් ගොඩක් බිසි වුණ නිසා එඩිට් කරගන්න බැරි වුණා. අනිවාර්යෙන් ඉස්සරහට ලස්සන වීඩියෝස් ටිකක් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. දිගටම channel එකත් එක්ක රැඳෙන්න ඉන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම වීඩියෝස් වල අඩුපාඩු තියෙනවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න. ඉතින් එහෙනම් අදට ගිහින් එන්න. තව ලස්සන අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න.